කේන්දරය කියන්නේ මොකද්ද? ඔබගේ උපදින අවස්ථාවේදී නැගෙනහිර රාශියේ තිබෙන ඔබගේ උපදින ස්ථානයට අනුව නැගෙනහිර රාශියේ තිබෙන තරු රටාව උපයෝගී කරගනිමින් දෛවයේ ඔබගේ දෛවයේ සාදන ලද දළ සටහන. ඉතින් කේන්දරය තුලින් පෙර භවය, අනාගතය, ඒ වගේ සියලුම දේවල්, ඒ කියන්නේ ඔබගේ සංසාරේ විසින් ඔබ රැස් කරගත්තා කුසල අකුසල සියලුම දේවල් දළ වශයෙන් ග්‍රහයින් උපයෝගී කරගෙන, ග්‍රහ ගමන් උපයෝගී කරගෙන, කාලය උපයෝගී කරගෙන නිර්මාණය කරන ලද සිව්වෙනි මානයට, ඇත්තටම කාලයට අයත් විෂයපථයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් කේන්දරය කියන එක මං හිතන්නේ හැමෝටම ගොඩක් වටිනා කියන දෙයක් විදියට අපිට සලකන්න පුළුවන්..